ඊට්‍රක්ෂර් එකට අදත් අපේ යාළුවෝ ඔක්කොම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වෙනකොටත් ඔයා Appmaker app එකක් ඩෙවලොප් කරලා තියෙනවා නම් ඔයා වෙනුවෙන් තමයි මේ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් Appmaker apps ඩෙවලොප් කරන අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි අපේ app එක කොහොමද අපි හරියටම Google Play Console එකට අප්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට අප්ලෝඩ් කරපු එක්කෙනෙක් වුණත් ඒ වගේම ඉදිරියේදී Google Play Console එකට Google Play එකට ඔයාගේ app එක පබ්ලිෂ් කරන්න ඉන්න කෙනෙක්ට වුණත් මම අද කතා කරන දේ ගොඩක් වැදගත්. ඒ තමයි මේ වෙද්දි Google Play එකේ විච්ච ලොකුම අප්ඩේට් එක අගෝස්තු මාස 1 වෙනිදා අප්ඩේට් කළා. ඒගොල්ලෝගේ අප්ඩේට් එකෙන් පස්සේ ඒගොල්ලෝ සියලුම APK ෆයිල් Appmaker වල විතරක් නෙමෙයි සමස්ත මුළු Play Console එකටම අප්ලෝඩ් කරන සියලුම APK ෆයිල් ඒගොල්ලෝ නවත්තලා ඒ වෙනුවට double AB ෆයිල් එහෙම නැත්නම් ඒක අපි ටිකක් දික් කරලා කිව්වොත් Android app bundle එක අප්ලෝඩ් කරන්න කියලා ඒගොල්ලෝ දැන් තීරණය කරලා තිනවා. ඉතින් මේ හේතුවත් එක්ක අපිට සාර්ථකව අපේ app එක මේ Google Play Console එකට අප්ලෝඩ් කරගන්න අමාරු වෙලා තියෙනවා. මොකද මේකෙදී අපිට sign in key එකක් වෙනමම ගන්න වෙනවා. මේ වගේ process එකක් ටිකක් දිගට තියෙනවා. ඉතින් සමහර කට්ටිය මේ විදිහට කරන්න ගිහලා ඒගොල්ලෝගේ හොඳට තියෙන app එකක් රිජෙක්ට් කරගන්නවා. එහෙම නැත්නම් ප්‍රශ්න දාගන්නවා මේ apps වලට ආපහු අපිට ඒ double AB ෆයිල් එක අප්ලෝඩ් කරගන්න බැරි කරගන්නවා. මේ වගේ ප්‍රශ්න ගොඩකට මුහුණ පහන්න සිද්ධ වෙලා තිබ්බා අපේ හැමෝටම. ඉතින් අපි කතා කළා ටිකක් වැඩි. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපේ app එක double AB ෆයිල් එකක් විදියට Google Play Console එකට අප්ලෝඩ් කරගන්න කියලා. ඉතින් මුලින්ම අපි අපේ app එකට අදාළ details ටික enter කරලා අපේ app එක list කරන්න ඕනේ. ඉතින් මම ඊට කලින් හරියටම Google Play එකට app එකක් upload කරන හැටි වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ මම production එකට යන තැනට වෙනකම් ඒ කියන්නේ app එක upload කරන ඒ කියන්නේ APK file එක upload කරන තැනට වෙනකම්ම ඔයා මේ step ටික follow කරගෙන එන්න ඕන. එතනින් පස්සේ ඔයා change කරන්න ඕන පුංචි settings ටිකක් තියෙනවා. ඉතින් මම දැන් screen එකේ දාන්න. ඉතින් මුලින්ම ඔයාගේ Play Console එකේ ඔයාගේ app sign in key එක වෙනස් කරන්න ඕන. ඉතින් මෙතන තියෙනවා change app sign in key කියලා option එකක්. ඉතින් අපි එන්නේ ඒකට click කරන්න ඕන. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහේ window එකක් open වෙනවා. මේ window එකේ අපි select කරන්න ඕන use a different key කියන option එක. so ඉතින් ඒක අපි click කරාට පස්සේ අපිට හම්බ වෙනවා තවත් option කිහිපයක්. මෙතන radio button එකක් තියෙනවා. අපි ඒක select කරන්න ඕන export and upload a key from Java key store කියන එක තමයි අපි click කරන්න ඕන. ඉතින් ඒක උඩ click කරලා අපි next කළාට පස්සේ අපිට මෙන්න මේ ඒක උඩ click කළාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ code එකක් බලා ගන්න හම්බ වෙනවා. මේ code එක ඔයාලට මෙතන copy button එකක් තියෙනවා. මේ copy button එක උඩ click කරලා ඉවර වෙලා ඔයාලට මේ code එක copy කරගන්න පුළුවන්. ඊළඟට ඔයාගේ Appmaker account එකට යන්න ඕන. Appmaker account එකේ ඔයාගේ තියෙන publish කියන tab එක ඇතුළට ගිහිල්ලා ඒකේ ඔයාලට status කියන tab එක ඇතුළට යන්න ඕන. ඉතින් status එක ඇතුලේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා add play store key command කියලා option එකක්. මෙන්න මෙතන text box එකක් තියෙනවා. ඉතින් මේ text box එක ඇතුළට ඔයාගේ key code එක Play Console එකෙන් copy කරගත්ත key code එක paste කරලා මෙන්න මෙතන තියෙන generate zip file කියන button එක උඩ click කරන්න ඕන. so ඒක උඩ click කරාට පස්සේ ඔයාට automatic Appmaker platform එක through zip file එකක් download වෙනවා. ඉතින් ඒ වගේම එතනින් ඔයාට double AB file එකක් download කරගන්න පුළුවන්. මේ විදිහට ඔයා double AB file එකයි zip file එකයි download කරගත්තට පස්සේ ඔයාට මේ Play Console එක ඇතුලේ තව option එකක් තියෙනවා upload generated zip කියලා button එකක්. ඉතින් මෙන්න මේ upload generated zip කියන මේ එක උඩ click කරලා ඔයාගේ zip file එක ඔයාට upload කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාට සාර්ථකව ඔයාගේ double AB file එක එහෙම නැත්නම් Android app bundle එක ඔයාට ලේසියෙන්ම upload කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට roll out කරලා ඔයාගේ app එක live Google Console එකේදී බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ටිකක් වෙනස් විදිහකට ගෙනාවේ.
ඒ වගේම මේ වීඩියෝ එක ගොඩක් ඔයාලට වැදගත් වෙන්න ඇති Appmaker app develop කරන කෙනෙක් නම් ඒ වගේම ඔයා native developer කෙනෙක් නම් ඔයාට මේ Android Studio එකෙන්ම ලේසියෙන්ම ඔයාට WP ෆයිල් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙච්චර දෙයක් කරන්න ඕන නැහැ ඔයා native developer කෙනෙක් නම්. මොකද අපි WP ෆයිල් එක තමයි ඉස්සර APK ෆයිල් එකක් විදිහට කන්වර්ට් කළේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් අනිවාර්යෙන්ම අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම දැන්ටමත් අපිව social media වලින් like කරලා follow කරලා නැත්නම් අනිවාර්යෙන්ම like කරන්න follow කරන්න. මේ වගේ interesting videos ගොඩක් අපේ YouTube එකේ කරලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ගිහිල්ලා ඒ දේවලුත් බලන්න කියලා ආරාධනා කරනවා. අද අපි ගිහිල්ලා එන්න තවත් මේ වගේ interesting video එකකින් ඉක්මනටම හම්බ වෙමු.